හරි ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ක්ලික් කරන්නේ නැත්තේ අනිවාර්යෙන් ටෙමු ඇප් එක ඇත්තක්ද නැත්තම් බොරුවක්ද කියලා බලා ගන්න වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මම වීඩියෝ එක පටන් ගත්ත ගමන් පෙන්නනවා මම දාපු ෆ්‍රී ඕඩර්ස් තුන. ඕඩර්ස් තුන කියන්නේ මෙතන ගිෆ්ට් තුනක් තියෙනවා, කලිසමක්, ඒ වගේම ටී-ෂර්ට් එකක්, ඒ වගේම සෙරප්පු දෙකක් තියෙනවා. ඔයගොල්ලෝ පේනවා ඇති මෙතන ජූනි 8 සිට නැත්තම් ජූනි 8 ඉඳන් 18 අතර තමයි මේ ඕඩර් එක අපිට ගෙදරටම ෆ්‍රී ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඔන්න ඉතින් මම ඔයගොල්ලන්ට වීඩියෝ එක පටන් ගත්ත ගමන් මොකද මේක පෙන්නුවේ, සමහරක් කට්ටිය ඉන්න වීඩියෝ එක ස්කිප් කරලා යන්න පුළුවන්, මේගොල්ලෝ නිකන් සාමාන්‍ය බොරුකාරයෙක් කියලා හිතාගෙන නැත්තම් වීඩියෝ එක ස්කිප් කරලා යන්න පුළුවන් හින්දා තමයි මගේ ඕඩර් එක ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එක පටන් ගත්ත ගමන් පෙන්නුවේ. ඉතින් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද හරියටම ෆ්‍රී ඕඩර් එකක් දාගෙන ගෙදරටම මේ විදියට කොහොමද ගිෆ්ට් තුනක් ගෙන්න ගන්නේ කියලා. එහෙනම් යාළුවනේ අපි වීඩියෝ එක පටන් ගමු. හරි ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මුලින්ම පටන් ගත්ත ගමන් කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ ස්මාර්ට් ෆෝන් එකට මේ මම ඩවුන්ලෝඩ් කරලා තියෙන Temu application එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා ඇති Temu application එකේ ලින්ක් එක එතනින් ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. නැත්තම් කෙලින්ම ගිහිල්ලා එක්ක App Store වලින් සහ නැත්තම් Play Store එකෙන් ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මං Temu app එක දැන්ටමත් ඩවුන්ලෝඩ් කරගෙන හින්දා මං කෙලින්ම ඒක ඕපන් කරගන්න. ඉතින් ඕපන් කරගත්තට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි Temu application එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් ඕපන් කරගත්තට පස්සේ මම ඒ පොඩ්ඩක් ඉක්මනට මං කියලා දෙන්නම්, මොකද මේකට වැඩි වෙලාවක් යන සීන් එකක් නෙමෙයි. ඉතින් වීඩියෝ එක බොරුවට අපි වෙන ඒ කයිවාරු ගා අදින්න ඕන නැති හින්දා මං ක්ෂණිකව මේ කියලා දෙන්නම් කොහොමද ෆ්‍රී ගිෆ්ට් තුන දාගන්නේ කියලා. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන මුලින්ම ඔයගොල්ලෝ මේ ඇප් එකට සයින් ඉන් වෙන්න ඕන, එක්ක රෙජිස්ටර් වෙන්න ඕන. ඉතින් මම මෙතනින් ඔයගොල්ලෝ ඇප්ලිකේෂන් එක මුලින්ම ඩවුන්ලෝඩ් කරන කෙනෙක් නම් ඔයගොල්ලන්ට මේ විදිහට තමයි ඇප්ලිකේෂන් එකේ සයින් ඉන් වෙද්දි, ඒ කියන්නේ නැත්තම් රෙජිස්ටර් වෙද්දි පෙන්වන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් Google එකෙන් සයින් ඉන් වෙන්න පුළුවන්, නැත්තම් Facebook එකෙන් සයින් ඉන් වෙන්න පුළුවන්. ඉතින් මං කලින් මේ ෆෝන් එකෙත් සයින් ඉන් වෙච්ච ඇකවුන්ට් එකෙන්ම, එහෙම්ම ඒ ඇකවුන්ට් එකෙන්ම සයින් ඉන් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කෙලින්ම නැත්තම් ෆෝන් නම්බර් එකක් දීලා සයින් ඉන් වෙන්න පුළුවන්. හරි. ඉතින් මං දැන් ඔයගොල්ලන්ට පෙන්වන්නම් කොහොමද හරියටම ෆ්‍රී ගිෆ්ට් තුන දාලා කොහොමද හරියට මේ වැඩේ ගෙදරටම ඒ කියන්නේ ෆ්‍රී ගෙන්න ගන්න කියලා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති ෆ්‍රී ගිෆ්ට් කියලා ඔප්ෂන් එකක් තියෙන. ඉතින් මේක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඒ යනවා. ඉතින් ක්ලික් කරාට පස්සේ මේ වගේ එකක් ඊට පස්සේ මෙතන පික් කියන එක දෙන්න. ඔයගොල්ලන්ට කැමති තුනෙන් එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතනින් ඔයගොල්ලන්ට ඕන වෙන. ඒ කියන්නේ මම ඕඩර් කරද්දි නම් මෙතන පෙන්නුවේ තුනයි යාළුවනේ. ඉතින් කියන්න ඕනේ මම ඕඩර් කරද්දි ගිෆ්ට් තුනයි පෙන්නුවේ. දැන් මෙතන අපිට වැඩිපුරත් එක්ක ගිෆ්ට් හතරක් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ යාළුවෙක් එක්ක හරි එකතු වෙලා දෙන්න දෙක දෙක බෙදාගෙන රෙෆරල් ගහ ගන්න තමයි දෙන්නේ. නිකන් රෙෆරල් ගහනවා වගේ තමයි සීන් එක වෙන්නේ මෙතන අපිට. ඉතින් මම මේක ඕඩර් කරන්න කලින් කියන්නම් කොහොමද හරියට මේක අපේ ෆ්‍රීම ගෙන්න ගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට අපිට ඉන්වයිට් කරන්න ඕනේ 16 දෙනෙක්ව මේ, ඒ කියන්නේ මේ ඇප් එක, ඒ කියන්නේ ඒගොල්ලෝට ඩවුන්ලෝඩ් කරලා ඉන්වයිට් කරලා, ඒ කියන්නේ අපේ ඉන්වයිට් ලින්ක් එක දාලා ඒගොල්ලෝට ඇප් එක ඩවුන්ලෝඩ් කරලා දෙන්න ඕනේ. එතකොට තමයි අපිට මේ ෆ්‍රී ගිෆ්ට් තුන, ෆ්‍රී ගිෆ්ට් හතර අපිට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං නිකන් මේ නිකන් එක්සැම්පල් එකක් විදිහට නිකන් මේ නෝමල් මේවා ටිකක් දාන් යන්න. මොකද ඉක්මනට ඔයගොල්ලන්ට වීඩියෝ එකේදී පෙන්වන්න ඕන හින්දා කොහොමද හරියටම කරගන්නේ කියලා. හරි. මං නිකන් මේ විදිහට දාන් යනවා. මොකද මං මේකෙන් ඕඩර් කරන්නේ නෑ කොහොමවත්. ඒ කියන්නේ මේ ෆෝන් එකෙන් ඕඩර් කරන්නේ නැහැ. මොකද මං දැන්ටමත් ඕඩර් කරලා තියෙනවා ඔයගොල්ලන්ට වීඩියෝ පටන් ගද්දිම පෙන්නුව හින්දා. ඉතින් දැන්ට මං නිකන් මේක එක්සැම්පල් එකක් විදිහට දාන් යන්නම් නිකන් ගිෆ්ට් තුනක්. ඊට පස්සේ මෙතනින් සයිස් එකක් දාගමු. හරි. අන්තිම එක තියෙන්නේ අපිට අන්තිම එකත් මේවා කරගෙන මම ඔයගොල්ලන්ට පෙන්නන්න හරියටම කොහොමද මේක ෆ්‍රී ගිෆ්ට් තුන හරියටම ෆ්‍රී ගන්න විදිය. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ ඇඩ්‍රස් එකක් මෙතනට දෙන්න ඕනේ. ඇඩ්‍රස් එක දුන්නට පස්සේ මෙතන ශ්‍රී ලංකා කියලා ඔටෝම ඔයගොල්ලෝ සිලෙක්ට් වෙලා තියෙනවා. ඒ වගේම ඊට පස්සේ ප්‍රොවින්ස් එක ඔයගොල්ලෝ දෙන්න ඕනේ එක්ක මොකක් හරි ප්‍රොවින්ස් එකක් දෙන්න. මම වෙස්ටර්න් කියලා දීලා මෙතන කොළඹ. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ සිටි එක කියන්නේ සිටි එක දෙන්න. ඊට පස්සේ එතනින් පස්සේ ස්ට්‍රීට් නේම් ඇන්ඩ් නම්බර් කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ස්ට්‍රීට් නම්බර් කියන්නේ ඔයගොල්ලෝ ඇඩ්‍රස් එකට ඉස්සරහට එනවනේ සමහරක් වෙලාවට 23න් කීයද නැත්තම් 23න් D ඊට පස්සේ 33න් 1 එන්නේ ඒ වගේ ඒක සීන් එකක් එනවනේ. එන්නේ ඒක දෙන්න මෙතනට. ඉතින් මම මේ විදිහට ඒක දෙනවා. හරි. ඒක දුන්නට පස්සේ ඔයගොල්ලන්ට මේක වැඩක් නෑ, මේ ඇපාර්ට්මන්ට් සීන් එක වැඩක් නෑ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ෆස්ට් නේම් එකක් දෙන්න. ෆස්ට් නේම් සහ ලාස්ට් නේම් එක දෙන්න මෙතනට. මම මුලින් ෆස්ට් නේම් එක දුන්නා. ඊට පස්සේ මෙතනින් ලාස්ට් නේම් එක දුන්නා. ඔයගොල්ලොත් ඒ විදිහටම මේ වීඩියෝ එක බලන්න හරියට වැඩේ කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර් එකක් දෙන්න. ඉතින් මම ෆෝන් නම්බර් එකක් දුන්නා. මේ ෆෝන් නම්බර් එක ටයිප් කරද්දි අනිවාර්යෙන් බිංදුවත් එක ගහන්න. මොකද බිංදුව නැතුව මේගොල්ලෝ මේව කරන්න සේව් කරන්න දෙන්නේ නෑ. හරි. එන්න ඒ විදිහට මං සේව් කරගත්තා. ඊට පස්සේ මෙතන කන්ෆර්ම් ඇඩ්‍රස් කියන එක දෙන්න ඊට පස්සේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඊට පස්සේ කලෙක්ට් කොයින් 1000ක් කියලා වැටලා තියෙනවා. ඔන්න ඔයගොල්ලෝ පේනවා ඇති 624ක් අපිට කොයින් ෆ්‍රී හම්බෙලා තියෙනවා. ඉතින් මේකේ අපිට කරන්න තියෙන්නේ කොයින්ස් හොයන්න තියෙන්නේ. අන්තිමට කොයින්ස් මං හිතන්නේ 900 වෙනකන් 999 වෙනකන් අපිට කොයින්ස් හම්බ වෙනවා. අන්තිම එක තමයි අපි හොයාගන්න ඕනේ. ඒකට තමයි මං කිව්වේ කලින් වගේම, ඒ කියන්නේ 16 දෙනෙක්ව මේ ඇප් එකට කොහොම හරි ජොයින් කරවන්න ඕනේ. ඉතින් ඒක තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට ෆ්‍රී කිස් තුන නිකම්ම ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් ලේසියෙන්ම. හරි, ඉතින් මේක ඔයගොල්ලෝ කරන් තියෙන්නේ මේ කොයින් ටික ක්ලේම් කරගන්න තමයි. ඊට පස්සේ ආයිත් මේක ෆ්ලිප් කරගන්න. කැමති එක ඊට පස්සේ ආයිත් කොයින්ස් හම්බ වෙනවා. හරි, ඔය විදිහට තමයි ඉතින් කොයින්ස් ටික 999 වෙනකම්ම කරගන්න ඕනේ. අන්තිම ඒ කියන්නේ 1000ක් තමයි කොයින්ස් ඕනේ. කොයින්ස් 999 වෙනකම් මේගොල්ලෝ කොයින්ස් දෙනවා. ඊට පස්සේ අපිට අන්තිම කොයින් එක පොඩ්ඩක් අර කෑලි වලට කැඩලා කැඩලා එන්නේ බිංදුව දශම ගණන් වලට කැඩලා කොහොම හරි 16 එක්ක තමයි ජොයින් කරන්න ඕනේ මේකට. හරි, මම ඊට පස්සේ තව දැන් කොයින්ස් 117ක් හම්බුණා. එක්ස්ට්‍රා බෝනස් කියලා තව එකක් හම්බුණා. පොඩ්ඩක් මම මේ හරියදී මේක මේ පොඩ්ඩක් වීඩියෝ ස්පීඩ් කරන්න නැත්තම් ඔයගොල්ලන්ටත් කම්මැලි හිතේ වීඩියෝ එක. හරි ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට අන්තිම කොයින් එක තමයි අපිට කට්ටියව ඒ කියන්නේ 16 දෙනෙක්ව ජොයින් කරන්න ඕනේ. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ඉන්වයිට් ලින්ක් එක ගන්න පුළුවන්. මෙතනින් ඔයගොල්ලෝ WhatsApp එකට නැත්තම් Facebook එකට ඒ වගේම Instagram එකට ෂෙයා කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි ඉතින් අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මං හිතනවා තේරෙන්නේ නැති කියලා. තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන් යන්න. මොකක් හරි පොඩි හරි තැනක තේරුම් නැත්තම්. ඉතින් ඊට පස්සේ අන්තිම කොයින් එක හොයන්න කියන්නේ අන්තිම කොයින් එක හොයන්න ඔයගොල්ලෝ 16 දෙනෙක් ඔන්න මං අන්තිම පාරටත් කියනවා 16 දෙනෙක්ව මේකට ජොයින් කරවන්න ඕනේ. ඉතින් වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් ලයික් කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා මේ පැත්තට සෙට් වෙන්න. අනිවාර්යෙන් මගේ ඔඩර් එක ආපු ගමන් අන්බොක්ස් වීඩියෝ එක ඊළඟට අරන් එන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්..